තුනුක්කායි ගම්මානයට පැති කිහිපයකින් ඇතුළු වූ යුද හමුදා බටපිරිස් අද දවස පුරා එල්ටීටීය සමග ඉතා දරුණු ගැටුමක නිරත වුණා. කිලුනුච්චියට කිලෝමීටර් 15ක් මෑතින් වූ තුනුක්කායි බලකොටුව රැකගැනීමට එල්ටීටීය උපරිම උත්සාහය දරනවා. පාබල සේනාංකවලට ඉදිරියට යාමට ආධාරක වෙඩි බලය අකණ්ඩව මෙලෙස එල්ල වුණා. උදෑසන ආරම්භ වූ ගැටුම් තවමත් තුනුක්කායි ගම්මානය තුල පවතිනවා. කල්විලාන් ගම්මානය ඉකුත් සතියේ අත්පත් කරගත් 57 වන සේනාංකය තුනුක්කායි ඉලක්කය වෙත ළඟා වූයේ බාධාවන් රැසක් පසු කරමින්. කල්විලාන් ගම්මානයේ සිට තුනුක්කායි වෙත පැමිණෙන හමුදා බටපිරිසට ප්‍රහාර එල්ල කළ එල්ටීටීයේ ප්‍රධාන මෝටාර් මධ්‍යස්ථානයයි මේ. මෙය යුද හමුදාව අත්පත් කර ගැනීමත් සමග කල්විලාන් ඔස්සේ තුනුක්කායි ගම්මානයට කඩා වැදීමට බටපිරිස්වලට පහසු වුණා. දැන් දැඩි සටන් පවතින්නේ තුනුක්කායි ගම්මානය මැදියේයි. අමතරම මේ භූගත බංකර් මේ වගේ ලොකුවට ගහලා තිබ්බා. මේ වගේ විශාල බංකර් 15ක් 20කට වගේ හැංගිලා ඉන්න පුළුවන්, ප්‍රහාර දෙන්න පුළුවන්. ඒ වගේ ලොකු බංකර් කොහොමත් 10ක් 12ක් විතර වගේ මේ ගම ආරක්ෂා කරන්න උන් සෑහෙන ලොකු වේසක් දැරුවා. නමුත් ඒක ඒගොල්ලන්ට බැරුව ගියා. අපේ මේ ක්‍රියාව හොඳට කරපු නිසා අපි ඉදිරියටම ඒක ආවා. අද එල්ල කළ ප්‍රහාරවලින්ද එල්ටීටීයට දැඩි හානි සිදු වී තිබෙනවා. එල්ටීටීය අතහැර දමා ගොස් තිබූ මෝටාර් උණ්ඩ රැසක්ද අද යුද හමුදාව සොයාගෙන තුනුක්කායි ගම්මාන මැදියේ වූ එල්ටීටීයේ මෙහෙයුම් මධ්‍යස්ථානය හා ප්‍රධානතම බංකර් පද්ධතියට යුද හමුදාව අද විනාශ කරනු ලැබුවා.